පණුව මාරුවට පණුව මාරුව කියලා කිව්වොත් අපි දන්න අපේ ශරීරයේ ක්‍රිමි වර්ග ගොඩාක් එන මේ ක්‍රිමින් සඳහා කරන ප්‍රතිකාර තමයි මේ අහලා තියෙන්නේ. එතකොට අපි දැන් පණු බෙහෙත් නම් සාමාන්‍යයෙන් අර ෆාමසි වලින් බොනවනේ. නමුත් අපේ දේශීය වෛද්‍ය ක්‍රමයේදී ඒ කාලේ ඉඳන්ම පණුව සඳහා ප්‍රතිකාර පණුව මාරුව සඳහා ප්‍රතිකාර කරා. මොකද මේ සඳහා ප්‍රතිකාර නොකර හිටියම විශේෂයෙන් කුඩා දරුවන්ට කෑමාරු චී අජීර්ණ මේ එතකොට නියමකරෙන් වැසිකිලි නොයම් මේ වගේ අපහසුතා ප්‍රාශියක් ඒ වගේම තමයි ලේහිඟ වීම මේ වගේ අපහසුතා පැන නැගුණා. ඒ නිසා එදා කාලේ ඉඳන්ම පණු බෙහෙත් අපි දරුවන්ට මේ පණුවන් සඳහා ප්‍රතිකාර ලැබලා දුන්නා. මේ බෙහෙත් පෙති නෙමෙයි පණුවන් සඳහා ප්‍රතිකාර. ඒ සඳහා කරපු විශේෂයෙන් පරණ කරන ප්‍රතිකාරයක් තමයි භාවිත කරන ශාකයක් තමයි බටකිරිල්ල කියන්නේ. බටකිරිල්ල කියන ශාකය අපිට අග්ගලා විදියට අපි හදලා දරුවන්ට දෙනවා. ඒ කියන්නේ මේ වළඟ සහල් ගම්බිරිස් මේ වගේ දේවල් දාලා අර මේ බටකිරිල්ල කොළ කුඩු කරලා අග්ගල විදියට හදලා දෙන්න පුළුවන්. හක්කිතුල් හකුරු දාන්න පුළුවන් මේකට. එහෙම දාලා අපි පැණි රසට මේක අග්ගල විදියට හදලා දරුවන්ට කන්න දෙන්න පුළුවන්. ඒ වගේම තමයි බටකිරිල්ල කොළ මැල්ලුම් දෙන්න පුළුවන්. අනිත් දේ තමයි අපි හැමෝම ගොඩක් දන්න දේවල් දැන් නොකර හිටිය එරමදු දළු. එරමදු දළු කියන්නේ පණුව මාරු සඳහා ලබා දෙන්න පුළුවන්, පණු රෝග සඳහා ලබා දෙන්න පුළුවන් විශිෂ්ට ඖෂධයක්. ඒ වගේ එරමදු දළු අපිට මැල්ලුම් හදලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ලබලා දෙන්න පුළුවන් වළඟ සහල්. ඒ වගේම තමයි ගොටු දඬු. ගොටු දඬු කියලා කියන්නේ වැල් ගොටු කළ. වැල් ගොටු කළ වල මුල් සමගම ගන්න දඬු ටික. කුඹුරු වැට මද බෙහෙත් බඩු කඩවලින් අපිට ගන්න පුළුවන් කුඹුරු වැට. මේ කුඹුරු වැට තලලා කුඹුරු වැට අපි හිතමු gedara 5-6 දිරෙට්ටම අපි මේක දෙනවා කියලා. එහෙනම් අපි කුඹුරු වැට 20ක් විතර අරගෙන තලලා හොඳට ඒ තලපු ටික දාලා ඒ වගේම ගොටු කළ දඬු මිටවල් භාගයක් විතර දාලා අරලු කෑලි ග්‍රෑම් 10ක් විතර දාලා අපිට වළඟ සහල් තේ හැන්දි දෙකක් දාලා වතුර පිරිසි කොප්ප 4ක් විතර දාලා තම්බලා මේ තම්බපු වතුර ටික ටික පිරිසි කොප්ප කාලා ගානේ වගේ ගෙදර ආයට බොන්න පුළුවන්. මේක මේ විදිහට අපිට දවස් 3 4ක් දවස් 4ක් වගේ පාවිච්චි කරන්න පුළුවන් පණුවන් සඳහා, පණු රෝග සඳහා. එතකොට ඒ කිව්වේ පණුවන් සඳහා ප්‍රතිකාර. එතකොට මේ කරද්දී වැඩිපුර පැණි රස කෑම ඒ වගේ දේවල් තෙල් කෑම හොඳ නැහැ. මේ දේවල් ලබා දෙන්න පුළුවන් වැඩිපුර අපිට මේ පණු රෝග කියලා අපි කිරිපණු රෝගේ වගේ කියලා කියනවා. ඒ කියන්නේ බුද මාර්ගයේ කැසීම් ඇති වෙනවා. එතකොට ගොඩක් අපිට අපහසුතා ඇති වෙන රෝග අවස්ථාවන වමන යනවා. පණු දද වගේ පිට දානවා. ඒ වගේ අවස්ථාවන අපි වෛද්‍ය ප්‍රතිකාර ලබා ගන්න ඕනේ. දේශීය වෛද්‍ය ප්‍රතිකාර පණුවන් සඳහා අර විදිහට අත්බෙහෙත් අපිට කරන්න පුළුවන්.